රයිට් අද ගෙනහල තියෙන අරෝ එකින් අපි මේක ජම්ප වය කිට්ට එකක් මං ඕඩ කළේ මේ දියට පැකින් වල තියෙනවා අපි ඕපන් කරල බලමු කෝඩ් කියලා ඉද කියලා එක මේක හොඳ ගෝල් පලේටඩ් බ්‍රන්ඩ් තමයි මම දැක්කේ එනිසයි මං මේක ඕඩ කළේ right මේ විදියට එඩියට ගන්නම් ජම්ප වයර් කිට් 112 packs global specialists මේගොල්ලන්ගෙන් තමයි මම මේක ගත්තේ මේ විදියට ඕපන් කරන්න යනකොට oops oh wow හොඳයි අපි හැමදාම ගන්න ජම්ප වයර්ස් වගේ නෙමෙයිනේ මේවා ඒකින්ද මේ කොට ලස්සන පැකින් එකක් වව් හොඳයි නේද හොඳ බ්‍රෑන්ඩඩ් වයර්ස් තියනවා බලාගන්න පුළුවන් ගෝල් ප්ලේටඩ් තමයි මම දකින්න විශේෂත්වය තියෙන්නේ සෑහෙන කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා තියෙනවා වයර් සුත්තුත් හොඳයි රබර් සිලිකන්ම නෙමෙයි සාමාන්‍ය අපි දකින වයර් එක වගේමයි මම එක එක දිගවල් තිබ්බා එහෙම තමයි තියෙන්නේ ගෝල් ප්ලේටඩ් නිසා මේ තමයි විශේෂයෙන් ඕඩර් කළේ මේ වගේ සෙට් එකකුත් අපිට හම්බෙනවා ඒවනම් හයි ප්‍රීමියම් ග්‍රේඩ්ස් මේ ක්‍රොකොඩයිල් ක්ලිප්ස් මේකෙත් කොන මේ වගේ තියෙන ඊට අමතරව මේ වගේ හූක්ස් හම්බෙලා තියෙනවා ඒවා කොපර් ප්ලේටඩ් ඒවා තමයි අපිට සාමාන්‍ය රෙගියුලර් හම්බෙන ඒවා ඒක රබර් සිලිකන් වයර් එකක් එකත් ඒ වයර් එකම වගේ තමයි ඔහොම තමයි මේ පැක් එක